Hey guys, අද වීඩියෝ එක අරන් ඇවිල්ලා තින්නේ coinvid site එක ගැන. ඉතින් coinvid කියන්නේ online betting site එකක්. ගොඩක් අය මේක ගැන දන්නවා ඇති. ඉතින් මම මේ ගැනම වීඩියෝ එක ගෙනාවේ මම මේක නිකන් try කරලා තියෙන අඩුම invest එකකින් අඩුම time එකක් ඇතුලේ වැඩි profit එකක් ගන්න පුළුවන් වුණේ මට මේ site එකෙන්. ඉතින් මම මේ site එක ගැන ඔයාලට වීඩියෝ එකක් අරන් ආවා. ඉතින් මේ වීඩියෝ එකෙන් අපි කතා කරනවා කොහොමද site එකට log වෙන්නේ, ඒ වගේම bet කරන්නේ and withdraw ගන්න කොහොමද කියලා. ඉතින් මේකේ වැඩ ටික සේරම කරන්න ගොඩාක් ලේසි. ඉතින් කිසි මට ඉෂුව එකක් ආවෙත් නෑ. ඒ වගේම fast ඒගොල්ලෝ transactions කළා. ඉතින් අය බලමු කොහොමද මේක log වෙන්නේ ටික ඉස්සරහට. ඉතින් ඒකට log වෙන්න ඕන link එක මම පල්ලෙහා description එකේ දාලා තියෙනවා. ඉතින් මේකට site එක search කරලා යන්න බෑ. මොකද referral එකක් ඕන වෙනවා මේ වගේ site එකකට log වෙන්න. ඉතින් අපි බලමු කොහොමද මේකට log වෙන්නේ කියලා. මගේ පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එක ක්ලික් කරාට පස්සේ ඔයාලව මේ වගේ ඉන්ටර්ෆේස් එකකට වැටෙයි. ඉතින් මේකෙද්දි අහලා තියෙනවා user name එක, phone number එකක්, වගේම password එකක්, invitation code එකක්. ඉතින් මෙතෙන්දි මුලින්ම user name එක විදියට simple අකුරු වලින් ඔයාගේ නම හරි වෙන මොකක් user name එකක් use කරනවා ඒකයි. simple අකුරු වලින් දීලා numbers දෙකක් වගේ තව use කරන්න. ඒ වගේම ඊට පස්සේ mobile number එකට ඔයාගේ ෆෝන් නම්බර් එක දාන්න. ඔයාගේ වැඩ කරන ෆෝන් නම්බර් එකක් WhatsApp වගේ තියෙන නම්බර් එකක් නම් ගොඩක් වෙලාට හොඳයි. ඒ වගේම මෙතන පාස්වර්ඩ් එක වෙනුවට ඔයා කැපිටල්, සිම්පල්, ඒ වගේම නම්බර්ස් වගේම සිම්බල්ස් වගේ දේවල් යූස් කරලා ස්ට්‍රොං පාස්වර්ඩ් එකක් දෙන්න. ඉතින් මෙතන ඉන්විටේෂන් කෝඩ් එක ඔටෝම ෆිල් වෙලා තියෙන ඊට පස්සේ ඉතින් ඒක ඒ ටික දීලා මෙතන sign up කියන ඔප්ෂන් එක ක්ලික් කරන්න. ඉතින් ඔයාලා ඒ විදිහට sign up දුන්නාට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකකට තමයි ඊළඟට වැටෙන්නේ. මෙතෙන්දී ඔයාගේ පේනවා ඇති මෙතන ඔයාගේ user name එකත් එක්ක ඔයාගේ profile එක තියෙනවා. ඉතින් ඒක උඩ ක්ලික් කරන්න. ඒකට ක්ලික් කරාට පස්සේ මෙතන වැටෙනවා ඔයාගේ level එකෙන් VIP 2 කියලා. ඊට පස්සේ මෙතන ඊළඟට ඔයා දාගන්න ඕනේ fun password එකක්. එතෙන්ට ගිහිල්ලා fun password එක දෙන්න. මම මෙතන use කරලා තියෙන එකකින්ද මෙතන මේ විදිහට පෙන්නන්නේ. නැත්තම් new password එකක් දෙන්න තියෙන. ඒකට ඔයා numbers 6ක් use කරන්න ඕනේ. ඉතින් මේකට letters වගේ දේවල් use කරන්න බෑ. numbers 6ම වෙන්න ඕනේ. ඊට පස්සේ email එක add කරනවා නම් මෙතෙන්දී add කරන්න පුළුවන්. add කරාට පස්සේ verify කරන්න ඔයාගේ email එකට එනවා message එකක්. ඒකේ verify දුන්නාට පස්සේ මේ email එක මෙතන add වෙනවා. ඊළඟට phone number එක වෙනස් කරන්න නම් මෙතන වෙනස් කරගන්න පුළුවන්. ඉතින් bank card එක මෙතෙන් add කරන්න ඕනේ වෙන්නේ ඔයගොල්ලන්ට. ඊට පස්සේ මෙතන currency එක USD select කරලා ඒක confirm දෙන්න ඕනේ. ඉතින් ඔයාලට පේනවා මෙතන ඔයාගේ හතරවෙනි option එක විදිහට ID එක add කරගන්න තියෙනවා. ඉතින් මේකෙදී ඔයාගේ ID එක add කරගන්නකොට first photo එක විදිහට ඔයාගේ ID එක ඉස්සරහා photo එකකුයි දෙවෙනි image එකට ඔයා ID එක ඔයාගේ මූණ ළඟට ගත්ත clear photo එකකුයි දෙන්න ඕනේ. ඉතින් ඒක ඒ විදිහට දීලා ඔයාලට පුළුවන් මේක ටික වෙලා යන verify වෙන්න ID එක දීලා ඔයාලට පුළුවන් මේක back වෙන්න. ඉතින් අර විදිහට අපි settings ටික හදාගත්තට පස්සේ අපි බලමු දැන් කොහොමද මේක deposit එකක් කරන්න කියලා. ඉතින් මේකෙදී deposit එක කරන home එකට එන්න ඕනේ. home එකට ආවට පස්සේ ඔයාලට පේනවා මෙතන නිල් පාට icon එකක් එක deposit කියලා එකක් තියෙනවා. ඉතින් ඒක උඩ click කරන්න. click කරාට පස්සේ මෙතන පේනවා digital currency කියලා ඇහිලා තියෙනවා. ඉතින් ඒක උඩ click කරන්න TRC20 එකේ. ඊට මෙතන තියෙන link එක USDT value තියෙනවා ඔටෝ. ඉතින් එතන link එක copy කරගන්න මෙතන copy mark එක තියෙනවා. ඊට පස්සේ ඔයාලා මේක Binance එකෙන් ඕනේ add කරන්න. ඉතින් මම හිතනවා ඒක ඔයගොල්ලෝ දන්නවා ඇති කියලා. ඉතින් Binance එකෙන් add කරන හැටි දන්නේ නැත්නම් deposit එකක් කරන හැටි දන්නේ නැත්නම් ඒකට පල්ලෙහා කමෙන්ට් එකක් දාන්න. මම ඒ ගැන දාන්න. නැත්නම් YouTube එකේ තව වෙන තරම් වීඩියෝ තියෙනවා. ඒ ගැන බලන්න. ඉතින් ඒකත් කියන්න ඕන නම් වීඩියෝ එකක් දාන්න කොහොමද add කරන්න කියලා. ඉතින් අපි බලමු කොහොමද මේකේ site එකේ bet කරන්න කියලා. ඉතින් මේකේ games තියෙනවා අපිට ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතනින් වැඩිම use කරන්න පුළුවන් අපිට මේ red green කියන එක. ඉතින් අනික කැසිනෝ එකක් මේකේ තියෙනවා. ඉතින් මේකෙදී ඔයාලට පේනවා ඉතින් මෙතන red green වලට පස්සේ red purple green ඔහොම කියලා ඒගොල්ලෝ දීලා තියෙන option තුනක්. ඉතින් මෙතෙන්දී අපි red වගේ දීලා මෙතන amount per option කියලා තියෙනවා. එතෙන්දී ඔයාලට දාන්න පුළුවන් amount එක දාන්න ඕනේ. ඉතින් මේ කෙලින්ම dollars වලින් තියෙන්නේ. dollars 0.01ක් වෙනකන් ඔයාලට bet කරන්න පුළුවන්. අඩුම minimum size එක. ඉතින් වැඩිම ඔයාලට කැමති ගණනක් යන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මෙතන ඔයාගේ amount එක මේ විදිහට ඩොලර් එකක් වගේ දීලා bet කරන්න පුළුවන්. ඉතින් මෙතන මගේ balance එක 0 මොකද මම withdraw කරලා තින්නේ.
ඉතින් මෙතෙන්ද අපි රෙඩ්නම් ඇල්ලුවේ ඊළඟට එන කලයක රෙඩ්නම් අපි ඩොල එකක් අපව හම්බෙනවා වාට බලාගමලන් කලින් හිල්ලා තියෙන එක මමුකුත් හිතන්න නැතුව මේක පෙට් කරේ මෙවල මේ විදිහට තමයි තියෙන හිලා තින්නේ මම මෙතැන් ග්‍රීනයක් කානම් මට වැඩිපුර ඩොල එකක් මගේ කවුන්ට එක ඇඩ්ඩෙනවා ඉතින් ඉටවස් අපි බලමු මේක ගොල්ල දීලා තියෙනවා සිගනල්ටයක් ඉතින් ඒ ගන්න කොහොමද කියලා මේ විදිර මේකින් බැක්වෙලා අපව හෝම එකට යන්න එති මේ විදිර හෝම එකටාවට පස මෙතන පේනවා යට තියෙනවා දකුණු පැත්තේ යට කෙරවලේ දම් දෙවැනි ඔප්ෂන් එක චැට් කියලා ඉතින් ඒකට යන් අපි ඉතින් චැට්කටවට පස්වාලට පේනවා මෙතන තුන්වෙනි ඔප්ෂන් එකක් තියෙනවා චැට්ටයක් ඕපන්ලා තියෙනවා රෙඩ්රීන් 1 මිනිට් කියලා ඉතින් ඒකටට ක්ලික් කරන්න ලිකරට පස්වාලට පේනවා මෙතන ගොල්ලො දීලා තියෙනවා ග්‍රීන් මේ ගොල්ලු කින් කියල සිගනලයක් ඇලතින අපි කලින් කැල්ලුවන අපිට කරන්න තිබ්බ ඉතින් ඒගොල්ල විනින්රයට ඇතියෙන 80% කියලා ඉතින් මේ විදිහට ඒගොල්ල දීලා තියෙන රේට් බලලා වල් පුළන්ගත නල්ලන්න නැත්තන් අරවගේ කුකුලන්ට හිතරල්ලන්න පුළුවන් බෙට් එක ඉතින් මේ විදිහට තමයි මේක බෙට් අල්ලන්න තියෙන්නේ ඊළඟට අපි බලමු කොහොඳ මේක විද්‍රෝ ගන්න කියලා ඉතින් මෙතන තියෙන ඔයගොල්ලන්ට විද්‍රෝ කියලා ඔප්ෂන් එකක් පේනවා අපි කලින් ඩිපොසිට් කරපු එකට එහා පැත්තේ ඉතින් මේ විදිහට විද්‍රෝ ඔප්ෂන් එකට ආවට පස්සේ ඔයාලට තියෙනවා මෙතන ඩිජිටල් කරන්සි and fast withdrawal කියලා ඉතින් මෙතෙන්දී යන්න ඕනේ USDT TRC20 කියන එක ඩිජිටල් කරන්සි කියන එකට මේ විදිහට ක්ලික් කරන්න ඊට පස්සේ මෙතන ඔයාලට පේනවා withdrawal address එක. ඉතින් මේ විදිහට address එක ඔයාලට add කරන්න ඕනේ. ඒක add කරන්න මෙන්න මේ විදිහට ගියාට පස්සේ මෙන්න මෙතන add mark එකක් තියෙනවා. මේ මගේ මෙතන add කරලා නිසායි ඒ විදිහට අපව පෙන්වන්න නැත්තේ. මොකද මම එකක් add කරලා තියෙන හින්දා. ඉතින් මෙතෙන්ට add කරන්න ඕනේ ඔයාගේ Binance wallet එකේ address එකයි ඔයාගේ withdraw එක ගන්න ඕනේ. ඉතින් ඒ විදිහට දාලා මෙතනින් select කරන්න තියෙන්නේ Binance wallet එකේ address එක අතෙන්ට add කරලා ඉවරලා තමයි මෙතනින් select කරන්න ඕනේ. ඊට පස්සේ ඊළඟ withdrawal amount එක දාන්න පුළුවන්. ඔයාගේ minimum USDT 10ක් වෙනකන් එන්න ඕනේ withdraw එක ගන්න. ඒගොල්ලෝ fee එක 0.5ක් කපා ගන්නවා. ඒ fund password එක විදිහට ඔයාලට මතක ඇති මම මුලදී settings එකක් හදුවා fund password කියලා. numbers 6ක් ඔයගොල්ලෝ use කරන්න කියලා. අන්න එතෙන්ට password එක දෙන්න. password එක දුන්නා ඊට පස්සේ මෙතන withdraw option එක click කරන්න. ඉතින් මේ තියෙන මම මේ වෙනකොට මේ site එකෙන් අරන් තියෙන withdraw මම මේ දවස් ටිකේ නම් මේක කළේ නැහැ. මොකද මම 0 වෙනකම් මේක අරන් තිබ්බේ. වෙලාවක් තිබ්බේ නැති හින්දා මම මේකට ඩිපොසිට් කළේ $9ක් වගේ. ඉතින් මම ඒ $9 ඩිපොසිට් කරලා ඒකේ ඉන්න ප්‍රොෆිට් එක අරගෙන මෙතනින් $50ක් ටික හදාගත්තා. ඉතින් ඒක මම සැරෙන් සැරේ අරන් තියෙන්නේ සම්පූර්ණ එක. ඉතින් මේ විදිහට තමයි මම මේකෙන් $50ක් earn කළේ. ඉතින් ඔයාලට පුළුවන් try කරලා බලන්න මේක පල්ලෙහා description එකේ තියෙන link එකට ගිහලා කිව්ව විදිහට register වෙලා මේ වැඩේ කරගෙන යන්න පුළුවන්. ඉතින් try කරලා බලන්න. ඔයා Binance එකෙන් දානවා withdraw කරනවා නම් කොහොමද $10 මුලින්ම දාන්න වෙනවා. ඉතින් මේ එතකොට Binance එකේ fee එක කැපිලා $9ක් තමයි මේකට එන්නේ. මම කිව්ව steps ටික කරලා ඔයාලට පුළුවන් මේ site එක try කරලා බලන්න. ඉතින් ඔයාලට මේකෙන් වැඩක් කරගන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා. ඒකයි මම මේ වීඩියෝ එක අරන් ආවේ. ඉතින් මම මේක $50ක් earn කරලා විදිහ ආරකින් වීඩියෝ ගත්ත වීඩියෝ ඔයගොල්ලෝ දකින්න නැති. ඉතින් try කරලා බලන්න මේක. මේ වීඩියෝ ගැන කමෙන්ට් එකක් පල්ලෙහා දාන්න. ඒ වගේම තවත් වීඩියෝ එකක් හම්බෙමු.